ඔව් තාත්තේ. මේ මං පොඩ්ඩක් ඇතුළට එන්නද පුතේ? එන්න එන්න තාත්තේ එන්න. ආ. තාත්තේ මේ ඉන්නේ මගේ ඉස්සර හැන්ඩියට ඉඳපු තාත්තා. ඔව් පුතේ. මම ඔයාටයි අක්කලා දෙන්නටයි පොඩි බොරුවක් කිව්වා. බොරුවක්? මොකද්ද තාත්තේ? පුතේ මගේ ව්‍යාපාර එකක්වත් කඩා වැටුනේ නෑ. ඒවත් තිබුණටත් වැඩිය හොඳට මේ වෙනකොට පවත්වගෙන යනවා. මට ඕන වුණා පුතේ මේ වගේ පොඩි රඟපෑමක් කරලා මගේ හිතේ තියෙන පොඩි ගැටලුවක් නිරාකරණය කරගන්න. ඒක මං අද කරගත්තා. හරි පුතේ. පුතාලා දැන් මේක ගැන වැඩි හිතන්න යන්න එපා. මොකද මමත් බොහොම ආසාවෙන් හිටියේ පුතයි දුවයි එක්ක දවස් කීපයක් මෙහෙ ඉඳලා යන්න. හරි තාත්තේ, තාත්තා කැමති විදියකට මෙහෙ ඉන්නකෝ. හරි පුතේ හරි..